මම නෝමලි ගොඩාක් අරගෙන එන්නේ ගර්ල් ෆ්‍රෙන්ඩ්ට එහෙම නැත්නම් වයිෆ්ට ගොඩාක් ගර්ල්ස්ලට යන වීඩියෝස් නේ. ඉතින් අද එන්න මාත් එක්ක ලකි බොයි කෙනෙක්ට යන ඕඩර් එකක් පැක් කරනවා බලන්න. මේ ඕඩර් එක මට දුන්නේ එයාගේ ගර්ල් ෆ්‍රෙන්ඩ් උමේෂා. ඉතින් ඒ බොයි ෆ්‍රෙන්ඩ්ගේ බර්ත්ඩේ එකට තමයි උමේෂා මට කියලා මේ කැන්ඩීස් බොක්ස් එක රෙඩි කරගත්තේ. ඉතින් නෝමලි උමේෂා නම් කැන්ඩීස් වලට ගොඩාක් ආස නෑ කිව්වා. කැන්ඩීස් වලට නෙමෙයි පැණි රස වලට. ඉතින් එයාගේ බොයි තමයි ගොඩාක් ආසයි කියලා කිව්වේ පැණි රස කන්න. ඒක නිසා තමයි එයා මේ ගමීස් බොක්ස් එක මට කියලා රෙඩි කරගත්තේ එයාගේ බොයි ෆ්‍රෙන්ඩ්ගේ බර්ත්ඩේ එකට දෙන්න. ඉතින් මේකත් එක්ක තව ගොඩාක් ගිෆ්ට් එයාට ලැබෙන්න තියෙනවා කියලා කිව්වා. මේක ඒ අතරින් එකක් විතරයි. ඉතින් ඔයා ගොඩාක් ලකි මේ වගේ ගර්ල් ෆ්‍රෙන්ඩ් කෙනෙක් ලබන්න. ඉතින් ඔයාලටත් පුළුවන් ඔයාලගේ ගර්ල් ෆ්‍රෙන්ඩ්ට බොයි ෆ්‍රෙන්ඩ්ට මේ වගේ කැන්ඩීස් පිරුණු බඩ පිරෙන හිත පිරෙන රසම රස කැන්ඩීස් බොක්ස් එකක් ගිෆ්ට් කරන්න. ඉතින් ඒකට අපේ WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. WhatsApp number එක තමයි 074 135 95 59. ඒ නම්බර් එකට මැසේජ් එකක් දාලා ඔයාලගේ ඕඩර් එකත් අදම ප්ලේස් කරගන්න. අදට එච්චරයි. ගිහින් එන්නම්.